දාලා යන්න හදන හිතක් කවදාවත් බලෙන් නතර කරගන්න එපා. ඒ හිතේ ආදරයක් නැත්නම් බලෙන් ගන්න උත්සාහ කරන්නත් එපා. මිනිස්සු ඇති කරන්නත් නැති කරන්නත් දෙකම ආදරයකට පුළුවන්. හරියට මෙන්න මේ වගේ. අපි කතා නොකර ඉමු, හිනා නොවී ටික දවසක්. අපි දෑසින් දෑසට ලංව බලන් ඉමු එක මොහොතක්, කල්පයක් සේ දැනේවි, කල්පයක් සේ දැනේවි. අපි කතා නොකර හිඳිනා ටික දවසට මල් පිපි පරව යන අරුමේ ඔබේ හිනා දකින්නට මා නෙළූ මලේ කෙලෙසද නෑවිත් ඉන්නේ.